දිවිතුරා කතාවට ආදරය කරන ඔයාව ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් මම අද වීඩියෝ එකෙන් ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තුවක් ඇති කරගත්තේ. ඉදිරියේදී වින්ඩි ඊෂගෙන් අහන දෙයක් සම්බන්ධවයි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ආදරෙන් ඉල්ලීමක් කරන්න කැමතියි. ඒ තමයි වීඩියෝ එක බලලා ඔයාටත් මෙවැනිම වීඩියෝ සිනපතාම බලන්න. කැමැත්තක් ඇති වෙලා තිබෙනවා නම් එහෙනම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, තවත් නොදන්න යාළුවෙකුට දැනගන්න, share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා මේ වෙනකොට දන්නවා. ඉතින් ඔයා දන්නවා ඒ තමයි වින්ඩි වැඩේ කාගත්තා. මොකද අගස්තේට මේ තරම් බොරු වංචා කරලා තිබුණ නැත්නම් අගස්තේට වින්ඩකින් අයින් වෙන්න හිතෙන්නේ නැත්. වින්ඩි පව් කියලා හිතෙන්න තිබුණා. හැබැයි ඒ වුණාට අගස්තේට අද වෙනකොට වින්ඩිගෙන් ඈත් වෙන්න හේතු කාරණාවක් ආවා. ඒක අගස්තේට වාසියක් වුණා. මොකද ඉතින් එතකොට හිතට වේදනාවකුත් නැහැ. අනේ යා පව් කියලා හිතන්න හේතුවකුත් නැහැ. මොකද ඒකට හේතුව තමයි ඔය වින්ඩි කරපු වැරද්ද නිසා තමයි මේ දේ සිද්ධ වුනේ කියන දේ අපි හොඳටම දන්න කාරණාවක් බවටයි පත්ුනේ කියන එක විශ්වාස කරන්න පුළුවන් කාරණයක් වෙනවා කියන එක මේ වෙලාවේ මතක් කරන්න ඕනේ. ඉතින් කොහොම හරි මේ සිදුවීම් සියල්ල අතරතුර කාලෙදී අපිට මේ වගේ දෙයක් දැකින්න ලැබෙනවා. ඒ තමයි අගස්ති ඊෂත් එක්ක වෙනදට වඩා කිට්ටුවෙන් ඉන්නවා කියන එක හොඳටම පේනවා. මොකද තරඟෙට පවා ඊෂව එක් කරගෙන ආවා. ඒ වගේම තනින් තන ඔය කතා කරනවත් පේන්න තියෙනවා. ඉතින් එවැනි අවස්ථාවකදී වින්ඩි අනිවාර්යයෙන්ම අගස්ති ළඟට ඇවිල්ලා ඊෂගෙන් අහන්නේ අගස්ති කියන වාගේ තාත්තද ඔය තරම් අගස්තිට කිට්ටු වෙලා ඉන්නේ කියලා. එහෙම නැත්නම් අගස්තිත් එක්ක වෙන වැරදි සම්බන්ධයක්ද තියෙන්නේ? Taman තමයි අගස්තිගේ පෙම්වතිය කියන්නේ මෑ මෙතෙන්ද කියන්න නියමිතයි. ඉතින් මේ දේ අහුන්ට පස්සේ අගස්තිටත් ගොඩක් කේන්ති යනවා. මොකද තමන්ගේ දුවට මේ වගේ කතාවක් කියනවට ඉතින් කවුරුත් කැමති නැහැනේ. අන්න එතනයි ප්‍රශ්නේ තියෙන්නේ කියන දේ අපිට විශ්වාස කරන්න පුළුවන් කියන දේ මම අද වීඩියෝ එකෙන් ඔයාලට ඉදිරිපත් කරන්න සූදානමක් ඇති කරගත්තා. ඉතින් කොහොම හරි මේ සිදුවීම් එක දැන් ඉදිරියට අපිට මේ වගේ බලාපොරොත්තුවක් තබා ගන්න පුළුවන් කියන දේ මෙතෙන්දි මම මතක් කරනවා. ඒ කියන්නේ ඔයා දන්නවනේ අගස්ති ඒ වගේම ඊෂා මේ කට්ටියට කිසිම කතාවක් ඇති කරන්නේ නැතුව තමන්ගේ ජීවිතේ ලස්සනට ගත කරන්න උවමනාවක් තියෙනවනේ. ඉතින් අනිත් එක නිරන්තරයෙන්ම ඊෂට කවුරුවත් පද හදනවට අගස්ති කැමති වෙන්නේ නැහැ. ඒ නිසා අගස්ති මෙතනදී අනිවාර්යයෙන්ම වින්ඩිට බැනලා පන්න ගන්න සීන් එකක් වගේම ඊෂා සහ තමන්ගේ අතර තියෙන සම්බන්ධය ගැන ඉදිරියට වින්ඩි දැනගත දවසට කොච්චර පසුතැවේවිද කියලා වින්ඩිටම හිතා ගන්න අවස්ථාවක් ලබා දෙන්න අගස්ති කැමති වනු ඇති.